ලෝකය එන්න එන්න බොහොම සරල වෙනවා. ලෝකේ අපි ළඟට එනවා. අපි ලෝකේ හොයාගෙන ගිය කාලේ පහුවෙලා දැන් ලෝකේ අපි ළඟට ඇවිල්ලා සමහර වෙලාවට ලෝකෙත් එක්ක අපි දැනුම හොමාරු කරගන්නවා. අපි ලෝකෙත් එක්ක ගොඩක් සම්බන්ධයිනේ. සමහර වෙලාවට ප්‍රවාහණය ඔස්සේ සම්බන්ධයි, දැනුම ඔස්සේ සම්බන්ධයි, තාක්ෂණය ඔස්සේ සම්බන්ධයි, සංනිවේදනය ඔස්සේ සම්බන්ධයි. මේ විවිධ පැතිකඩ ඔස්සේ අපි ලෝකෙත් එක්ක සම්බන්ධයි. මේ සම්බන්ධතා ගලාගෙන ඉද්දී අපි නොදකින අපිට නොලැබෙන නව සොයා ගැනීම අපේ වගේ අපි ළඟට එනවා. ඊට පස්සේ ඒවට අපි හුරු වෙලා හැමෝම එක තලයක වැඩ කරද්දී ඒවයි ඊට හාගිය නිමවමකට අපි යන්න උත්සාහ කරනවා. ඒ වගේ තැන්වල නව සොයා ගැනීම කරන පිරිස් ඒව ජයග්‍රහණ කරලා නව නිපැවුම් කරලා නව සොයා ගැනීම කරලා මේ ලෝකේ යන වේගවත් ගමන තවත් වේගවත් කරනවා. එහෙම වේගවත් කරන කෙනෙක් ලංකාවේ අපේ කෙනෙක්, ජාත්‍යන්තරව ඉගෙනගෙන ජාත්‍යන්තරව වැඩ කරන එවැනි නවනි පැවුම් කරපු කෙනෙක් අපිත් එක්ක ඉන්නවා. ඉතා කෙටි කාලෙකින් අඩු වයසකින් තමන්ගේ ශේපය ඔස්සේ ආචාර්ය උපාධියක් දක්වා ගිය කෙනෙක් අනුෂ විතාන. ආචාර්ය අනුෂ විතාන, අයිබෝන් ඔබට. අයිබෝන් සිංගප්පූරුවේ පර්යේෂකයෙක් විදිහට කටයුතු කරන්නේ ඔබ තාක්ෂණ හා නිර්මාණ විශ්වවිද්‍යාලයේ. කොහොමද ඔබට මේ නවනි පැවුම් කෙරෙහි, තාක්ෂණික නවනි පැවුම් කෙරෙහි අවධානය යොමු වුණේ කොහොමද අනුෂ මුලින්ම? මං හිතන්නේ මම පොඩි කාලේ නම් ලොකු ආසාවක් තිබුණා මොන හරි දෙයක් දැක්කහම ඒක දැකලා විනෝද වෙනා වගේම මේ ඇත්තට මේක වැඩ කරන්නේ කොහොමද, මේක පිටිපස්සේ තියෙන්නේ මොකද්ද කියලා වෙලා ඉගෙන ගන්න. ඒකන් තමයි මම පොඩි කාලේ පටන්ම ගණිතාංශයෙන් අධ්‍යයනය කළා. ඒ වගේම මොරටු විශ්වවිද්‍යාල ඉංජිනේරු වේටට එකතු වෙලා ඒ තාක්ෂණ පිළිබඳ දැනුවත් ලබා ගත්තේ. නමුත් පසු කාලීන වෙනකොට මට හිතුණා කොහොමද අපි මේ දැනට දැන් අපි පාවිච්චි කරන දේවල් වෙනස් කරන්නේ, ඒවට අලුත් දෙයක් එකතු කරන්නේ කොහොමද කියලා මට හොයලා බලන්න සිද්ධ වුණා. අනුෂ මොහොතක් දෙන්න අපි වෙලාව බලන්න. ඔව් අනුෂ, දැන් අපි අලුත් දේවල් හොයාගෙන යද්දී අපිට හිතන දේවල් අපි නව නිර්මාණ කරන්න යද්දී එක එක ක්ෂේත්‍ර පිළිබඳව හිතනවානේ දැන්. නමුත් දුරකථනය සංනිවේදනය සහ මේ අපි අතට ලැබෙන පරිගණක තාක්ෂණයත් එක්කම එහාට නව නිර්මාණ කරන්න ඕන කියලා හිතුන්නේ කොහොමද? ඒක ඇත්තරම ඉතාම මම ගොඩක්ම විශ්වවිද්‍යාල ඉගෙන ගත්තේ ඉතාම සිංහල අපි කියන ඉදිරි කියනවා ඉතාම දරුණු විදිහේ තාක්ෂණ පැති. නමුත් මට පොඩි කාලේ ඉඳන්ම ආසාවක් තිබුණා මේ එන්ටර්ටේන්මන්ට් කියන විනෝදාත්මක පැත්තට කාසු වෙන්න. ඉතින් මම ඉතින් පොඩි කාලේ ඉඳන් ඒ පිළිබඳ ආසාවක් තිබිච්ච හන්දා මම උසස් අධ්‍යාපන කටයුතුවලට එක්කාසු වෙද්දී මම ජපානයේ කියෝ කියන විශ්වවිද්‍යාලයට එක්කාසු වෙනාම මම ගියේ මේ මාධ්‍ය නිර්මාණ පිළිබඳ වැඩසටහනකට. ඒතකොට මාධ්‍ය නිර්මාණ කියන වැඩසටහනේ ගොඩක් වෙලාවට මේ වගේ ගොඩක් දරුණු විදිහේ තාක්ෂණික දේවල් නොකලා ගොඩක් වෙලාවට මේ විනෝදාත්මක දේවල් තමයි කිරීමේ ගොඩක් අවස්ථාව තිබුණේ. ඉතින් ගොඩක් මට එක එක විදිහේ පසුවිම් වලින් පැමිණෙන විශේෂම කලාකරුවෝ නිර්මාණ වේදිකාවත් එක්ක එකතු වෙලා වැඩ කරන්න අවස්ථාව ලැබුණා. ඒකෙන් තමයි මම හිතන්නේ මම ගොඩක් මේ ජංගම දුරකථන පැත්තට ඒ පැත්තට යොමු වුණේ. අනිත් එක මගේ එක ආශාවක් තිබිච්ච එකක් තමයි කොහොමද අපි මේ අපේ මිනිස්සු සහ පරිගණක අතර තියෙන, අපි පොඩි කාලේ ඇත්තටම පරිගණක ගොඩක් තිබුණ නැහැ. ඒ පරිගණක භාවිතයත් හරිම අමාරුයි. දැන් අපේ අම්මට තාත්තට උනත් පරිගණකය දුනොත් හසුරව ගන්න ටිකක් අමාරුයි. නමුත් අද වෙනකොට ඒකත් ගොඩක් වෙනස් කර තියෙනවා. ස්ක්‍රීන් ඇවිල්ලා. ඔව්. ඉතින් මේක අපි ඉදිරියට ගෙනියන්න කොහොමද, මීටත් වඩා කාර්යක්ෂම කරන්න කොහොමද මේ මිනිස්සු සහ පරිගණක අතර තියෙන තොරතුරු හුමාරුව කියන එක තමයි මගේ ප්‍රධානම පර්යේෂණ තීමා. ඔව්. ඔබ එතකොට මොරටු විශ්වවිද්‍යාලයේ සාමාන්‍ය උපාධිය හදාරලා ඊට පස්සේ ඔබ ජපානයට යනවා වැඩිදුර ඉගෙන ගන්න. ඔබ කියපු විදිහට දර්ශන ප්‍රති සහ ආචාර්ය උපාධිය ඔබ ලබන්නේ ජපානයේ. දැන් ඔබ සිංගප්පූරුවේ. දැන් ඉන්නේ සිංගප්පූරුවේ. දැන් ඉන්නේ සිංගප්පූරුවේ හතරවන ජාතික විශ්වවිද්‍යාලයේ. ඒක ඇමරිකාවේ මැසචුසෙට් ඉන්ස්ටිටියුට් ඔෆ් ටෙක්නොලොජි නැත්නම් MIT කියලා හඳුන්වන විශ්වවිද්‍යාලයක එකාසෙලා තමයි පටන් අරගෙන තියෙන්නේ. මොනවද අනුශෝභ කරපු පර්යේෂණ? දැන් වෘත්තියෙන්ම පර්යේෂකේ මොනවද ඔබ කරපු පර්යේෂණේ? එක පර්යේෂණ පැත්තක් තමයි මට කරන්න ඕනුනේ. මේ අපිට දැන් තියෙනවානේ අපේ දැන් ජංගම දුරකථන, ඒ වගේම දැන් ටැබ්ලට් කියලා කියන ඒවා මේ පරිගණක ඉතාම කුඩා වෙලා තියෙනවා. නමුත් මේවා ඇතුලේ තියෙනවා මේ ඉතාම විශාල ප්‍රමාණයේ කන්ටෙන්ට්ස්. ඒ කියන්නේ දත්ත විශාල ප්‍රමාණයක් පෙන්වනවා. එක පැත්තක් තමයි
මේ 3D කියන ත්‍රිමාන රූප. නමුත් මේ ත්‍රිමාන රූප අපි දැක්කට මේ ටච් ස්ක්‍රීන් තාක්ෂණය යටතේ අපිට ඒව ඇත්තටම අල්ලන්න බෑ. ඒවා තියෙන්නේ අපිට අල්ලන්න පුළුවන් මේ සර්ෆේස් එක නැත්තම් මතු පිට විතරයි. මට ඕන නම් මේ ඇතුලේ තියෙන ඒවත් අල්ලන්න ක්‍රමයක් හදන්න. ඉතින් මේ අපි හැදුවා මේ ස්ටයිලස් කියන එක. එහෙම නැත්තම් මේ පෙන් කියලා අපි පාවිච්චි කරන්නේ මේ ඒවත් මේවත් ස්ක්‍රීන් එක ටච් කරන පෑනක් කියලා කියමු නේද? අන්න ඒ පෑනක් පාවිච්චි කරලා කොහොමද අපි ඇතුලේ තියෙන ඒවත් අල්ලන්නේ කියලා තමයි ඉතින් මම හිතන්නේ දැන් අපි රූප පෙළ දකින්න නම් මේකේ මෙතන වෙලා තියෙන්නේ මේ පෙන් එක ඇත්තරම කෙටි වෙනවා ස්ක්‍රීන් එකට තියලා ඔබපුවාම මේ දකින්නේ දැර්ශන. ඒත් සමගම අපි ස්ක්‍රීන් එක ඇතුලේ මේ මවනවා මේ පෑනේ ප්‍රතිබිම්බය. එතකොට මේක හසුරණ කරාට වෙන්නේ ඇත්තටම මේ පෑන මේ ස්ක්‍රීන් එක ඇතුළට ගියා වගේ තමයි. ඔව්. ඒ කියන්නේ මවන ප්‍රතිබිම්බයේ දුර තමයි අඩු වෙන දුර ප්‍රමාණය. හරියටම හරි. ඔව්. ඊට අමතරව අපි මේකට එකතු කළා මේ හැප්ටික් ෆීඩ්බැක් නේ. අපේ ඇඟේ තියෙන එක එක මේ පංචේන්ද්‍රිය තියෙනවනේ. දැන් මේ පංචේන්ද්‍රිය ඇත්තටම මුලින් ග්‍රහණය කරද්දී මේ එක්කාසු කරලා තමයි ග්‍රහණය කරන්නේ. එතකොට දැන් මේ ක්‍රමයේ පාවිච්චි කරලා අපි කරේ මේකට එකතු කරා හැප්ටික් ෆීඩ්බැක් කියන එක. ඒ කියන්නේ මේක මේ සිංහලෙන් කතා කරද්දී අපි අල්ලුවොත් එහෙම රළු දේවල් තියෙනවා. සුමුදු දේවල් තියෙනවා. ඔබන්න දැන් අපි බැලුම් බෝලයක් ගත්තොත් ඔබන්න ලේසි. නමුත් අපි ක්‍රිකට් ගහන ලෙද බෝලයක් ගත්තොත් ඔබන්න අමාරුයි. ඒ වගේ තියෙන දේ කොහොමද දැනෙන්නේ කියලා වෙලා හොයාගන්න මේ යන්ත්‍රයට මේ පෑනට අපි එකතු කරා මෝටර් ක්‍රමයක් පාවිච්චි කරලා. ඔව් දැන් ඊළඟට අපි රූප රාමකලේ බලන්න පුළුවන් සමහර විට මේක පාවිච්චි කරලා මේ බිලියඩ් ගේම් එකක් අපි ප්ලේ කරන්න කොහොමද කියලා. ඒ රූප රාමකලේ ඔය බිලියඩ් ගේම් එක ගහන ඔය හසුරන පුද්ගලයාට ඇත්තරම ඔය බෝලෙට ඔය කූර වදිනකොට ඒ වදින පාර පවා අතට දැනෙන විදිහට ස්පර්ශය දැනෙනවා. ඔව් ස්පර්ශය දැනෙනවා. හරියටම. එතකොට මේක මේ මේ මේක භාවිතා කරන කෙනාට මේක මේ විනෝදය ලැබෙන මේ ගේම් එක කිරීමෙන් ලැබෙන විනෝදය වැඩිවීමක් තියෙනවා. ඒ කියන්නේ අපි ඔය අපේ ස්මාර්ට්ෆෝන් එකේ දැන්ගම දුරකථනයේ මූණතින් තමයි මේ බිලියඩ් ගේම් එක ප්ලේ කරන්නේ. ප්ලේ කරන්නේ. ඔව්. ඒ නමුත් අර ජංගම දුරකථනයේ විතරක් භාවිතා කරලා ඉවරලා දෙන්න අමාරු. ඊට වඩා තව ස්ටෙප් එකක් ඊටදයි. තවත් කීවරක් ඉදිරියට ගිය මේ තාක්ෂණය තමයි මේ. ඔව්. දැන් අනුෂ දෙන්න. ඔව්. මෙහෙම අදහස් කොහොමද ඔබට එන්නේ? ඒක ඉතාම හොඳ ප්‍රශ්නයක්. දැන් අපි මේ පරේෂක හැටියට අපි ගොඩක් වෙලාවට හිතනවා මොන හරි දෙයක් දැක්කම අපි ඒකෙන් මොන හරි ඒක විඳිනා වගේම මේකෙන් මොකද්ද අපිට ඉගෙන ගන්න පුළුවන් පාඩම කියලාත් හිතනවා. දැන් මම මෙහෙම ටීවී එකේ ප්‍රෝග්‍රෑම් යනකොට අපි බලනවනේ දැන් ඔන්න මම ඊටම බයසතෙක් තමයි සර්පය කියන ලංකාවේ ගොඩක් හැදුණා. ඉතින් සර්පය පිළිබඳ වැඩසටහනක් යද්දී මම බැලුවා සර්පයොන්ට තියෙනවා මේ සර්පයන්ගේ දිව් දෙකක් තියෙනවානේ. ඔව්. දැන් මං හිතන්නේ රූප අපිට රූපය ගන්න පුළුවන් නම් එහෙම නැත්තත් අපිට කියන්න පුළුවන් සර්පය අපි හැමෝම දන්න ලංකාවේ සර්පය කවුරුද දැකලා තියෙනවද? දිව් දෙකක් තියෙනවා, තුඩු දෙකක් තියෙනවා. දැන් සර්පය ගොදුරු හොයා ගන්නකොට ඉංගලු කරන්නේ මේ දිව් දෙක පාවිච්චි කරලා එළියට දාලා පොඩ්ඩක් වනන මේ විදිහට. ඔව්. මේ අපි දකින්න විදිහට. දකින්න විදිහට. වනල ඉවරලා ඇතුළට ගත්තාම ඕකේ මේ ඉංග්‍රීසියෙන් ගහලා තියෙනවා ජේකොබ්සන්ස් ඕගන් කියලා, ජේකොබ්සන් ග්‍රන්ථිය කියලා මේ සර්පෙන්ගේ උඩු තල්ලේ පොඩි ග්‍රන්ථියක් තියෙනවා. ඔය ග්‍රන්ථියේ කුහර දෙකක් තියෙනවා. ඔය කුහර දෙකට දිව් දෙක දානවා. දාපුවාම රස වැඩි පැත්තක් තියෙනවානේ. ගොදුරේ රස වැඩිපුර දිවට දෙනලා තියෙන පැත්තට තමයි සර්පයා යන්නේ. ඔව්. දැන් මේක දැකපුවාම මට හිතුණා අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපේ තියෙනවනේ ජංගම දුරකථන සමහර අවස්ථා තියෙනවා. දැන් අපි කැම කකා ඉන්නකොට දුරකථන පරිවිඩයක් ලැබුණොත් අපිට එකපාරටම මේක අල්ලන්න බැරි විදිහට ටච් ස්ක්‍රීන් අපි අල්ලන්න කැමතිත් නැහැ. ඒකෙන් අතේ තියෙන රළු වෙනවා, රස තියෙනවා. ඉතින් ඒක හන්දා කරන්න පුළුවන් එක දෙයක් තමයි මේ අල්ලන්න නැතුව කොහොමද මේක හසුරවන්නේ කියලා. නමුත් අල්ලන්න නැතුව හසුරන ක්‍රම ගොඩක් තියෙනවා. නමුත් මේ ක්‍රම පාවිච්චි කරොත් මෙයාට යන විදුලි බල ප්‍රමාණය වැඩි වෙනවා. ඊට අමතරව අවශ්‍ය කරන ඒ තාක්ෂණික අංග ප්‍රමාණය වැඩි වෙනවා. මේකේ ගාණක් වැඩි වෙන්න පුළුවන් මුදල. ඉතින් මේ සාමාන්‍ය Bluetooth device එකක් උනත් පාවිච්චි කරොත් වැඩි ගාණක් යනවා. වැඩි ගාණක් යනවා. ඒ වගේම විදුලි බලයත් වැඩිපුර යනවා. එතකොට අපිට දුරකථනයේ දවස පුරා පාවිච්චි කරන්න පුළුවන් වෙලාවත් අඩු වෙනවා. ඉතින් මේ ක්‍රම මේ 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 සර්පෙන් මේ පාවිච්චි කරන ක්‍රමයම ගැන හිතලා මට අදහසක් ආවා මේ දුරකථනය අල්ලන්නේ නැතුව ඉතාලම පොඩි sensors ප්‍රමාණයක් පාවිච්චි කරලා වෙලා මේ කොහොමද මේ අල්ලන්නේ නැතුව උඩින් මේකට අපි ඉංග්‍රීසියෙන් gestures කියලා කියන්නේ අපි අත පොඩ්ඩක් වණුවාම දුරකථනයේ ඒක අඳුර ගන්නවා. අර සර්පයා ගොදුර හොයා ගන්නවා වගේ දුරකථනයට පුළුවන් මේ sensor එකට පුළුවන් මේ sensors දෙකක් තුනක් පාවිච්චි කරලා මේ අපේ ඇඟිල්ලක් අතක් තියෙන දැන් හොයා ගන්න.
ඒ විදිහට තමයි ඒක කරන්නේ. ඔව්. ඔව් බත් වෙලාවක් ඔබටත් කල්පනා වෙයි අපි දෙයක් බලලා හිත අහකට ගන්නවට වැඩිය ඒ දේවසේ තවදුරටත් කල්පනා කරගෙන ගියොතින් මොනතරම් දේවල් අපිට නිර්මාණය කරගන්න පුළුවන්ද කියලා. දැන් මේ තාක්ෂණය පිළිබඳව අපි කතා කරොත් ගන්න. මේ තාක්ෂණයට අපි පාවිච්චි කරනවා මේ ගණිතමය ක්‍රමයක්. දැන් මේ මේ රූපයේ තියෙන විදිහට ඔබට පේනවා දැක්කොත් එහෙම මේ අපි මේ මේ වගේ පොඩි ඔය දැන් පළඳින ඔරලෝසු වගේ දෙයක් ගත්තොත් එහෙම අත තිව්වම කොහොමද ස්ක්‍රීන් එකත් වැහෙනවනේ ස්මාර්ට් වොච් එක. ඔව් ස්මාර්ට් වොච් එක. ඉතින් ඒ වගේ දේවල් වලට මේක ඉතාමට සුදුසුයි. මොකද මේක හයි කරපුවාම අර දැන් මේ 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 පාවිච්චි කරන කෙනා කරන වගේ අල්ලන්නේ නැතුව බොහොම සරලව පාවිච්චි කරන්න පුළුවන්. මේක කොච්චර පොඩිද කියනවා නම් මේ මුද්දක වුණත් මේක හයි කරන්න පුළුවන්. දැන් මේකේ මේ දැන් මෙතන මේ පෙන්වන්න අපි මුද්දක් පාවිච්චි කරලා ගේම් එකක් ප්ලේ කරන විදිහ. ඒ වගේම මේක පාවිච්චි කරනවා අනිත් දේවල් වලට. දැන් උදාහරණ විදිහට අපි ප්‍රසන්ටේෂන් එකක් එහෙම කරනවා නම් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව දැන් ගොඩක් මේකේ මිනිස්සු ගොඩක් කතා කරන පැත්තක් තමයි සිංගප්පූරුවේ. නේද සිංගප්පූරුවේ ගුවන්තොටුපළට ගියත් ඒකේ අපි ඉවසිකිලි ඉවසිකිලි වලට ගියපුවාම ඒවත් තියෙනවා පොඩි ටච් ස්ක්‍රීන් හයි කරලා අපිට අල්ලලා එක එක නාඹ පුරු ඒවා භාවිතා කරන තොරතුරු ලබා ගන්න. නමුත් දැන් අපි වැසිකිලියකට වගේ ගිය වෙලාවට අපිට ඒ වගේ දේවල් අල්ලන්න කැමති නැහැ. මේකට අපි ඉංග්‍රීසියෙන් හයිජෙනික් ඉෂුව එකක් කියලා. මොකද අපි කැමති නැහැ හැමෝම අල්ලන හන්ද සනීපාරක්ෂා සම්බන්ධ ඉතින් මේ දේවල් දැන් මේක මේ තාක්ෂණය පාවිච්චි කරන්න පුළුවන් අපිට ඒ වගේ තැන්වලදී අල්ලන්නේ නැතුව ක්‍රියා කරවන්න. ඒ වගේම තව තව ඒරියාස් අපි බලන පැති තමයි එකක් තමයි දැන් හුඟක්ම අපි නැඹුරු වෙලා තියෙන පැති තමයි රීහැබිලිටේෂන් එහෙම නැත්නම් පුනරුත්ථාපන. දැන් දැන් ස්ට්‍රෝක් එකක් හැදිච්චි ලෙඩෙකුට සමහරවිට අත හසුරව ගන්න බෑ. නමුත් දොස්තරලාට අවශ්‍යයි ඒගොල්ලන්ට ව්‍යායාම කරවන්න නිතරම. නමුත් ඒගොල්ලෝ කැමති නැහැ මේ වගේ ව්‍යායාම කරන්න. ඒගොල්ලන්ට රිදෙනවා. නමුත් මේ වගේ උපකරණයක් පාවිච්චි කරලා අපිට ඒගොල්ලන්ට දෙන්න පුළුවන් මේ වගේ විද්‍යුත් ගේම් එකක් පොඩි විනෝදාත්මක දෙයක් ඒගොල්ලන්ට දවස් තුල කරන්න. එතකොට අර ව්‍යායාමයක් වෙනවා. ඒගොල්ලන්ට ඒකෙන් සතුටකුත් ලැබෙනවා. ඔව් විවිධ පැති තිබෙනවා. දැන් අනුෂම සඳහන් කරපු විදිහට අපිට වෙනත් දවසක අනුසත් එක සාකච්ඡා කරන්න පුළුවන් වෙයි. රටක් විදිහට ගත්තත් මේවා හරි වටිනවා. පහසුවෙන් මේවා නිෂ්පාදනය කරන්න පුළුවන්. අපේ රටේම නිෂ්පාදනය කරන්න පුළුවන්. අපිට සරලව කරන්න පුළුවන් දේවල්. තාක්ෂණය නිසා අපිට දුරස් වෙනවද කියලා අපිට තවදුරටත් අපි වෙනත් දිනක කතා කරමු. ආචාර්ය අනුෂ විතානගේ ඔහු සිංගප්පූරුවේ තාක්ෂණ සහ නිර්මාණ පිළිබඳ විශ්වවිද්‍යාලයේ පර්යේෂකෙක් විදිහට වැඩ කරන්නේ. ඉතින් ලංකාවේ අපිට ආඩම්බරයක් නොවන නිර්මාණ තවත් එක්ක තමයි ඔබ මං හිතන්නේ හයි පැමිණෙන පර්යේෂකෙක් විදිහට වැඩ කරන නිසා ඔබ අපිට ආඩම්බරයක් කරත් ආඩම්බරයක් බොහොම සුභයි. බොහොම ආයුබෝවන්.